ඔන්න ගෙනාවා සංසාරිනී බස් එක, ට්‍රිප් යන බස් එක. මං කිව්වා ඔන්න අනිත් බස් එක ගෙනලා ඒක තමයි මේක. කලින් බස් එක 2 million views ගිහලා තිබ්බා එක දවසක් ඇතුළත. පැය 24ක් ඇතුළත ලක්ෂ 20ක් බලලා තිබ්බා. දැන් ලක්ෂ 25ක් පැනලා ඇති. හැමෝම ඇහුවා මේවා හදන සුපිරිම වැඩ කවුද කියලා. අර කලින් පෙන්නපු එකත් මේකත් හදන එක්කෙනා අද ඇවිල්ලා ඉන්නවා. එයාව පෙන්නන්නම්, චුට්ටක් අගය කරලා පෙන්නන්නම්. ඉස්සෙල්ලා අපි බස් එක ගැන බලලා ඉමු. මේ බස් එකේ නැති දෙයක් නෑ, ට්‍රිප් යන්න වගේම හදපු එකක් තමයි. එතකොට මේකේ තියෙනවා මේ ලයිට් සිස්ටම් එක. ඔය ඔක්කොටම අමතරව ඔන්න ඔහොම බලාගෙන ඉන්න මෙතන ප්ලේයර් එකක් තියෙන බස් එකේ. ට්‍රිප් ගියාම සින්දු දාලා නටන්න ඕනේ. අපි බලමු සින්දුවක් ප්ලේ කරලා බස් එකේ ප්ලේයර් එකෙන්. ඔන්න ඔය වගේ. අපි වැඩිම කරලා බලමු. ඔන්න ඔය වගේ බස් වලටම ගැලපෙන සින්දුවක් දාලා බලද්දි ඒකේ ගතිය තියෙනවා. බලන්න මේ බඳේ තියෙන ලයිට් සිස්ටම් එක. ටින්ටඩ් එක මේ වීදුරු ඕන එකක් අරින්න වහන්න ඔක්කොම කරන්න පුළුවන් මේ වගේ. ඉතින් බලන්න රිම් කප් ඇතුළ බලන්න මෙහෙන් පිටිපස්ස බලන්න ඇවිල්ලා ස්පොයිලර්ස් සන් කැප් ඔක්කොම ගහලා ඒ විතරම ඇත්ත බස් එක වගේම හදලා තියෙන්නේ. බලන්න බස් එකේ පිටිපස්සත් ඔහොම ඇවිල්ලා මේ ස්ටිකර්ස් එහෙම මෙච්චර ලස්සනට ඇවිල්ලා තින්නේ කොහොමද කියලා එයා කතා කරද්දි තේරෙයි. එයාගේ කලාත්මක හැකියාව, මේවට තියෙන හැකියාව ඔක්කොම. එයා කැමති වුණේ නෑ කලින් බස් එක පෙන්නද්දි. අපි සින්දු ස්ටොප් කරලා ඉමු. එයා කැමති වුණේ නෑ කලින් බස් එක පෙන්නද්දි. එයා කැමති වුණේ නෑ එයාගේ නම් ප්‍රසිද්ධ කරන්න ෆෝන් නම්බර් දාන්න. මම කිව්වා ඊට පස්සේ බලෙන්ම එන්න මල්ලි ඔයාව පෙන්නන්න ඕනේ කියලා තකානියක් නුවර ඉඳලා අද ගෙන්න ගත්තා. දැන් බලමු අපි පොඩ්ඩක් එයත් එක්ක කතා කරලා. එහෙනම් ඔන්න සුපිරි භාණ්ඩ දෙකම එක ළඟ තියලා තියෙනවා. මෙතනට අඩු මේවා හදපු එක්කෙනා. ඉතින් එන්න ලක්ෂන් මල්ලි ස්ක්‍රීන් එකට වැඩි ජනමාධ්‍ය පෙනී ඉන්න කැමති නැති එක්කෙනෙක්. බලෙන් කියලා ගෙන්න ගත්තේ නුවර කොල්ලා. මෙයා තමයි සුපිරි වැඩකාරයා. මල්ලි කියන්න මේ වගේ කලාත්මක හැකියාවක් එන්න මොනවද ඔයා මේ සම්බන්ධ මොනවා හරි කරනවද? මොනවද ඔයා කරන්නේ? අයියා මේ සම්බන්ධව බිස්නස් එක තමයි මම කරන්නේ. මම කරන්නේ වාහන ස්ටිකර්. වාහන ඇත්ත වාහන ස්ටිකර් කරන එක. ඇත්ත වාහන ස්ටිකර්. ඒ කියන්නේ මේ බස් ඒ වගේ ඔව්, ඕන වාහනයක් මේ ස්ටිකර් කරන්න. ස්ටිකර් කරනවා. හරි. ඒ කියන්නේ ඒ එක තියෙන හැකියාවත් එක්ක තමයි මේවටත් ඒ විදිහටම ස්ටිකර්ස් කරලා ලස්සනට ඩිසයින් කරලා මේක මම කරන්නේ හොබි එකක් වගේ. හොබි එකක් විතර මේක කරන්නේ. අරක තමයි බිස්නස් එක නේ. ඔව්. ඒ කියන්නේ මෙයාගේ නම්බරෙත් ඔය මොකද්ද මල්ලි බිස්නස් එකේ නම? ලක්ෂන් ආර්ට්. ලක්ෂන් ආර්ට් මහනුවරනේ. මහනුවර. මෙයාගේ නම්බරෙත් දාන්නම්. අපි බිස්නස් එකේ නම ලක්ෂන් ආර්ට්ස්. මෙයාගේ ඇත්ත වාහන මේ වගේ මොඩිෆිකේෂන් කරන්නේ. මෙයාගේ ෆෝන් නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, කමෙන්ට් එකක් දාන්නම්, ඕන කෙනෙක්ට කන්ටැක්ට් කරගන්න පුළුවන් ඩිරෙක්ට්ලි. ඉතින් මේ බස් එක මගේ, මේක වෙන එක්කෙනෙක්ගේ අපේ විමෙත් මල්ලිගේ. එන්න මල්ලි, ස්ක්‍රීන් එකට මෙයාගේ තමයි මේ බස් එක. මෙයාට කියලා හදාගත්ත එක මේ තියෙන්නේ. ඉතින් මේ බස් එකට නම දැම්මේ ඔයාද? නම දැම්මේ මම අයියේ. ඩිසයින් එක, පේන්ට් එක පාට දෙකෙන් ගහමු කියන අදහස්, මොඩිෆයි කරන ඒ ඔක්කොම මෙයාගේ අදහස්. මේක 2023 අගෝස්තු ඉඳන් හදපු වාහනයක්, අවුරුදු දෙකමාරක් වගේ. ඒකත් එක්කම අයියාගේ එකත් ලස්සනටම ඇවිල්ලා තියෙනවා. මං හිතුවටත් වඩා හොඳටම ඇවිල්ලා තියෙනවා. දෙක තනිකර දෙවිදියකට ඇවිල්ලා තියෙනවා නේ. දෙක දෙවිදියකට, එකක් චාම් විදියකට, එකක් මොඩිෆයි විදියකට, වෙනස්ම විදියකට ලංකාවටම එකයි කියන්න පුළුවන් දෙකක් තියෙනවා, වෙනස් විදිහේ දෙකක්. අනිවාර්යයෙන් විමෙත් මල්ලි තමයි ඉස්සෙල්ලාම අඳුරගත්තේ, ඊට පස්සේ තමයි මෙයාව අඳුරගත්තේ විමෙත් මල්ලි හරහා. ඉතින් අපි.